ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ Chef Style YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. අදම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඉතාමත් කාලෝචිත මාතෘකාවක්. ඒ තමයි මේ වෙද්දි O level exam එකේ result ඇවිල්ලා තියෙනවා. ගොඩක් දෙනෙක් මේ වෙද්දි පාස් වෙලා සතුටින් ඉන්නවා. තවත් පිරිසක් exam එක භාගයට කොට දාගෙන දුකෙන් ඉන්නවා. නැවත වතාවක් try කරන්න බලාගෙන. තුන්වෙනි කොටාසය exam එක fail වෙලා දුකෙන් ඉන්නවා. ඉස්සෙල්ලාම මම විභාගේ කොට දාගත්ත කට්ටියට මගේ උණුසුම් සුබ පැතුම්. අද මම කතා කරන්නේ ඔයා exam එක fail වෙලා දුකින් කම්පාවෙන් ඉන්නවා නම් මේ වීඩියෝ එක ඔයාට ඉතාමත් වැදගත් වීඩියෝ එකක් වෙයි. ඔයාගේ ජීවිතයට, ඔයාගේ ඉදිරි අනාගතයට, ඔයාගේ රැකියාව තුළ ඉදිරියට යන්න මේ වීඩියෝ එක ඔයාට ඉතාමත් වැදගත් වෙයි. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එක හරහා, Chef Style YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නම් රතු පාට බටන් එක click කරලා subscribe කරලා මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා like button එකත් ඔබාගෙනම යන්න. exam එක කියන්නේ ජීවිතේ කඩයිමක් පමණයි. ඕගොල්ලෝ හිතන්න හොලන් හොටෙල් සෙටට ඇතුල් වන්නේ exam fail වෙන කට්ටිය විතරයි කියලා. නමුත් එහෙම නෙමෙයි. මම අද කතා කරන්න යන්නේ exam එක fail වෙලා කිසිම බලාපොරොත්තුවක් නැතුව ඉන්න කට්ටියට තමයි අද මම මේ වීඩියෝ එක අරන් එන්නේ. ඔයාට මුදල් තියනවා නම් private hotel school එකකට ගිහිල්ලා ඔයාට දේවල් ඉගෙනගෙන හොටෙල් සෙටට ඇතුල් වෙන්න පුළුවන්. ඔයාට මුදල් නැති වුණත් හොටෙල් සෙටට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාට මුලින් ඉඳන් kitchen helper ඉඳන් ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. මේ රැකියාව ඉතාමත්ම ගෞරවාන්විත රැකියාවක්. ඒ නිසා මම ඔයගලන්ට ආරාධනා කරනවා හොටෙල් ක්ෂේත්‍රයට ඇතුළු වන්න. සමහර විට ඔයා එක්සෑම් එක කරලා නැති වෙන්න පුළුවන්. වයස අවුරුදු 25 30ක් වෙන්නත් පුළුවන්. නමුත් ඔයාට අවස්ථාවක් තියෙන හොටෙල් ක්ෂේත්‍රයට ඇතුළු වෙලා වැඩක් කරන්න. මේ වීඩියෝ එක ඔයාට ඉතාමත් වැදගත් වෙයි. මම දකින පළවෙනිම බෙනිෆිට් එක තමයි ඔයාට හොඳ රැකියා අවස්ථාවක් ලබා ගැනීමට මේ රැකියාව උපකාරී වෙනවා. මේ පැන්ඩමික් සිටුේෂන් එක නිසා අපේ හොටෙල් ක්ෂේත්‍රය පොඩ්ඩක් කඩා වැටලා තියෙනවා. නමුත් මේ පැන්ඩමික් සිටුේෂන් එක ඉවර වුණාට පස්සේ ඔයාට හොඳ රැකියාවක් ලබා ගැනීමේ හැකියාව ඔබට හැකි වෙනවා. ඒ නිසා ඔයා හොටෙල් ක්ෂේත්‍රයට සම්බන්ධ වුණොත් ඔයාගේ රැකියාව ස්ථිර රැකියාවක් බවට පත් වෙනවා මේ හොටෙල් ක්ෂේත්‍රය තුල. දෙවෙනි බෙනිෆිට් එක තමයි ඔයාලගේ නිර්මාණශීලී බව දිනෙන් දින වැඩි වෙනවා. හොටෙල් ක්ෂේත්‍රය කියන්නේ ඒක ඇඟේ තියෙන ඕන කලාවක්. ඒ කලාව ඕගොල්ලන්ට දිනෙන් දින වැඩි දියුණු කර ගැනීමේ හැකියාව ඇති වෙනවා මේ ක්ෂේත්‍රය හරහා. මම දකින තුන්වෙනි බෙනිෆිට් එක තමයි දවසින් දවස අලුත් එක්ස්පීරියන්ස් එකක් ගැනීමට ඔයාට හැකි වෙනවා. ඊටමත් පුළුල් පරාසයක විහිදෙන රැකියාවක් ඔයාට දවසින් දවස අලුත් දේවල් ඉගෙන ගැනීමේ හැකියාව ඇති වෙනවා. ඒ තුලින් ඔයාගේ රැකියාව ස්ථාවර මට්ටමක පවත්වා ගැනීමට ඔයාට හැකියාව තිබෙනවා. මම දකින ඊළඟ බෙනිෆිට් එක තමයි ඔයාලට නොමිලේ කෑම, නොමිලේ බීම සියල්ලම හොටෙල් එක තුලින් සපයා ගන්න පුළුවන්. ඒක ඔයාට ලොකු බෙනිෆිට් එකක්. මම දකින ඊළඟ බෙනිෆිට් එක තමයි ඔයාටත් ගුරුවරයෙක් වීමේ හැකියාව තිබෙනවා. ඔයා අලුත් දේවල් ඉගෙනගෙන, අලුත් සෝස් ಜಾති ඉගෙනගෙන, අලුත් දේවල් ඉගෙනගෙන තවත් කට්ටියට කියලා දීමේ හැකියාව මේ තුලින් ඔයාට ඇති වෙනවා. ඔයාට ඒ තුලින් ආත්ම තෘප්තියක් ඔයාට ලබා ගන්න පුළුවන්. මම දකින ඊළඟ බෙනිෆිට් එක තමයි ඔයාටම කියලා, Tamanටම කියලා රෙස්ටුරන්ට් එකක් පවත්වා ගැනීමේ හැකියාව පවතින. උදාහරණයක් රෙස්ටුරන්ට් එකක් නෙමෙයි, සමහර විට බේකරි එකක්, එක්කෝ කේක් ෂොප් එකක්, නැත්නම් පීසා ෂොප් එකක්. ඒ වගේ Tamanටම කියලා කාටවත් යටත් නොවි Tamanගේම දැනුමින් Tamanටම කියලා ව්‍යාපාරයක් ආරම්භ කිරීමේ දැනුම ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. මම දකින ලොකු බෙනිෆිට් එකක් ඔයා හොටෙල් ක්ෂේත්‍රයට සම්බන්ධ වුණොත්. මම දකින ඊළඟ බෙනිෆිට් එක තමයි රැකියා අවස්ථා. රැකියා අවස්ථා ඉතාමත් විශාල ප්‍රමාණයක් තියෙනවා මේ හොටෙල් ක්ෂේත්‍රය තුළ. දේශීය සහ විදේශීය බොහෝ රැකියා අවස්ථා තියෙනවා. හොඳ පඩියකට පිටරට යන්න පුළුවන් මේ රැකියාව තුලින්. අපිට අවශ්‍ය වන්නේ හොඳ එක්ස්පීරියන්ස් එකක් පළපුරුද්දක් ගැනීම පමණයි මේ රැකියාව තුළ. මම දකින ඊළඟ බෙනිෆිට් එක තමයි සමාජය ඔබට ගරු කරනවා. ඒ තුලින් ඔබට ගරුත්වයක් ලබා ගන්න පුළුවන් මේ රැකියාව තුළ. මම දකින ඊළඟ බෙනිෆිට් එක තමයි ඔබට මිනිස්යන් සතුටු කිරීමේ හැකියාව ලැබෙනවා. මිනිස්යන් සතුටු කරන්න පුළුවන් ඔබට විහිළු කරලා, කුණුහරුප කියලා ඒ වගේ දේවල් වලිනුත් ඔබ මිනිස්යන් සතුටු කරන්න පුළුවන්. නමුත් ඔබ කෑමක් දීලා මිනිස්සෙක්ව සතුටු කරනවා කියන්නේ ඔබට ලොකු වාග්යක් ඒක. මම කාරණා කීපයක් කතා කරුවා මේ වීඩියෝ එක හරහා ඔයගොල්ලන්ට. ඔයා චෙෆ් කෙනෙක් වුණාට පස්සේ ඔයාට හම්බෙන බෙනිෆිට් මොනවද කියලා මේ වීඩියෝ එක ඔයාට ඉතාමත් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එක හරහා, Chef Style YouTube channel එක හරහා. රතු පාට බටන් එක ක්ලික් කරලා subscribe කරලා
මේ වීඩියෝට ලයික් එකක් දාන්න. එහෙනම් මං කියලන්න සුබ දවසක්. මම චෙෆ් මිලාන්.